ඉතින් කොහමද ඔයාලට? ඔන්න ඉතින් අදත් සුපිරිම ෆිල්ම් එකක් අරගෙන තමයි ආවේ. මේ ෆිල්ම් එකේ නම තමයි Army of Thieves. පෞරාණික සේප්ප බිඳන හොරු කණ්ඩායමක් ගැන තමයි මේ ෆිල්ම් එකෙන් කියවෙන්නේ. ඉතින් මේ කතාවේ ප්‍රධාන චරිත තමයි සෙබස්තියන්. මෙයා රැකියාව හැටියට කරන්නේ රජයේ ආයතනයක සේවය කරන එක. හැබැයි මෙයා විනෝදාංශයක් වශයෙන් පැරණි දේවල් පුලුවන් ද YouTube channel එකකුත් කරගෙන යනවා. හැබැයි මෙයා මෙහෙම වීඩියෝ දැම්මට තාම මෙයාගේ වීඩියෝ කවුරුත් බලලා නම් තිබ්බේ නැහැ. ඉතින් දවසක් මෙයා ඉතා පෞරාණික සේප්පු කිහිපයක් ගැන විස්තරයක් කරලා ඒක YouTube එකට upload කරනවා. මෙයා මෙහෙම වීඩියෝ කරන්නේ සේප්පු විවෘත කරන්න මෙයාගේ තිබ්බ අසීමිත හැකියාව හින්දා. ඉතින් මෙයා වීඩියෝ එක upload කරලා මෙයාගේ දිනචරියාව ආරම්භ කරනවා. ඒක තමයි හැමදාම වැඩට යන ගමන් මග තියෙන පොඩි කඩේකින් උදේ කෑම එකක් අරගෙන එයා රැකියාව කරන තැනට යන එක. සෙබස්තියන් අර සේප්පු ගැන කරපු වීඩියෝ එක upload කරලා දවස් දෙකක් විතර ගියාට පස්සේ මෙයා දකින්න ඒ වීඩියෝ එකට දන්නේ නැති පුද්ගලයෙක් කමෙන්ට් එකක් දාලා තියෙනවා. ඒ කමෙන්ට් එකේ තිබ්බේ ඔයාගේ දක්ෂතාවය පරීක්ෂා කරන්න ඕන නම් බර්ලින් වල සේස්පියල් පාරේ අන්තිම ගෙදරට එන්න කියලායි. මේක දැක්කට පස්සේ සෙබස්තියන් සතුටක් වගේම කුතුහලයකුත් ඇති වෙනවා. එදා හවස වැඩ ඉවරනාට පස්සේ සෙබස්තියන් යනවා අර එන්න කියලා තිබ්බ ගෙදරට. එයා ගියාට පස්සේ තමා දන්නේ එයාට එන්න කියලා තියෙන සේප්පු බිඳන තරංගයකට සහභාගී වෙන්න කියලා. ඉතින් කවුරු හරි මෙයාව මේ තරඟයට ඇතුළත් කරලා දිනනවා. සෙබස්තියන්ට මේ වෙන දේවල් ගැන හරිම පුදුමයි. ඉතින් කොහම වුණත් සේප්පු බිඳන තරඟයට සෙබස්තියන් ඉදිරියපත් වෙලා අනිත් තරංගකරුවන් ඔක්කොම පරාජය කරලා මෙයා පළවෙනි ස්ථානය ගන්න සමත් වෙනවා. සෙබස්තියන් මේ ජයග්‍රහණයත් එක්ක එයා වටේ ඉන්න ප්‍රේක්ෂකයෝ දිහා බලාගෙන ඉද්දි එයා දකිනවා ලස්සන ගෑනු ළමයෙක් අදිහා බලලා hina වෙලා සෙනඟ අතරින් නොපෙනී යනවා. සෙබස්තියන් බැලුවත් ඒ ගෑනු ළමයා කොහෙද කියලා ආයේ හොයාගන්න හම්බුනේ නම් නැහැ. ඉතින් ඊළඟ දවසේ උදේ වැඩට යන්න ලෑස්ති වෙලා සෙබස්තියන් හැමදාම උදේ කෑම ගන්න කඩේට වෙනදා වගේම යනවා. මෙයා කෑම එක අරන් හරිනකොටම කලින් දවසේ දැක්ක ගෑනු ළමයා මෙයාගේ ඉස්සරහටම ඇවිත් කතා කරනවා. ගෑනු ළමයා දැක්කට පස්සේ සෙබස්තියන්ට හරිම පුදුමයි. ඊට පස්සේ ගෑනු ළමයා සෙබස්තියන්ට කියනවා එයා තමයි සෙබස්තියන්ගේ YouTube channel එකේ කමෙන්ට් එක දැම්මේ ඒ වගේම අර තරංගයටත් ඇතුළත් කළේ කියලා. සෙබස්තියන් ඒත් එක්ක මහනවා ඇත්තරම කවුද ඔයා කියලා. අර ගෑනු ළමයා ඊට පස්සේ කියනවා මම තමයි එයාගේ ජීවිතය වෙනස් කරන කෙනා කියලා. මේක ඇහුවට පස්සේ සෙබස්තියන්ගේ කුතුහලය තවත් වැඩි වෙනවා. ඉතින් මේ ගෑනු ළමයා ජාත්‍යන්තර පොලිසියෙන් හොයන ආභරණ හොරෙක්. ඒ වගේම එයා බැංකු මංකොල්ල කන කණ්ඩායමක සමාජිකාවක්. මේ විස්තර ඔක්කොම සෙබස්තියන්ට කියලා ගෑනු ළමයා සෙබස්තියන්ගෙන් අහනවා එයාලගේ කණ්ඩායමට එකතු වෙන්න කැමතිද කියලා. සෙබස්තියන් අහනවා ඊට පස්සේ ඇයි එයාවම ඒකට තෝරගන්නේ කියලා. ගෑනු ළමයා කියනවා මෙයාලා ඊළඟට කරන්න යන වැඩේ සෙබස්තියන්ගේ YouTube channel එකේ දාලා තිබ්බ සේප්පු කොල්ලගන එක කියලා. සෙබස්තියන්ට සේප්පු බිඳින්න දක්ෂතාවයක් තියෙන හින්දා තමයි එයාට එන්න කියලා තියෙන්නේ කියලා ගෑනු ළමයාත් කියනවා. ඒ වගේම මේ වැඩෙන් සෙබස්තියන්ගේ මුළු ජීවිතයම වෙනස් කරගන්න පුළුවන් කියලා ගෑනු ළමයා කියනවා. මේ විස්තර ටික කිව්වට පස්සේ සෙබස්තියන් මේකට කැමති නම් එයාව ඇවිත් හම්බ වෙන්න කියලා ඇඩ්‍රස් එකක් දීලා ගෑනු ළමයා එතනින් යන්න යනවා. සෙබස්තියන් ඊළඟ දවසේ වැඩට ගියාට පස්සේ එයාටම හිතෙනවා එයා හරිම කම්මැලි ජීවිතයක් තමයි ගත කරන්න කියලා. ඉතින් අර ගෑනු ළමයා කිව්ව දේ ගැන හොඳට කල්පනා කරලා සෙබස්තියන් ඊළඟ දවසේ උදේම අර ගෑනු ළමයා දුන්න ඇඩ්‍රස් එකට යනවා. මෙයාව දැක්කට පස්සේ ඒ ගෑනු ළමයාට හරිම සතුටුයි. මේ ගෑනු ළමයාගේ නම තමයි ග්වෙන්. ඉතින් ඊට පස්සේ ග්වෙන් සෙබස්තියන්ට කණ්ඩායමේ අනිත් අයව හඳුන්වලා දෙනවා. කොරේනා කියන කෙල්ල තමයි කම්පියුටර් සම්බන්ධව වැඩ කරන්නේ. රෝල්ප් තමයි කණ්ඩායමේ රියදුර. ඒ වගේම බ්‍රැඩ් කේත් තමයි කණ්ඩායමේ ක්‍රියාදාම වැඩ කටයුතු කරන්නේ. ඊට පස්සේ කොරේනා මේ කට්ටියටම ඊළඟට මංකොල්ල ගන්න විදිය ගැන සැලසම ඉදිරිපත් කරනවා. හෑන්ස් වැග්නා කියන පුජ්‍යලයාගේ කාලයකට කලින් හදපු පෞරාණික සේප්පු තුනක් තමයි මෙයාලා මේ කොල්ල ගන්න හදන්නේ. මේ සේප්පු වල පළවෙනි එක තමයි රයින් ගෝල්ඩ් සේප්පුව. මේක තියෙන්නේ ප්‍රංශයේ පැරිස් වල බැංකුවක. ඉතින් සැලසුමේ විදියට ඊළඟ දවසේ කට්ටියම යනවා අර බැංකුවට. ඉස්සල්ලාම සෙබස්තියන් බැංකුව ඇතුළට ගිහින් කෙලින්ම බැංකුවේ ටොයිලට් එක ඇතුළට යනවා. ඊට පස්සේ ග්වෙන් බෑග් ටිකකුත් උස්සගෙන ඇවිත් බැංකුවට ඇතුල් වෙනකොටම ඉන්න ආරක්ෂක නිලධාරියා ළඟ තියෙන යතුරු කැරල්ල හොරගම් කරගන්නවා. ඒ එක්කම ග්වෙන් සල්ලි තැන්පත් කරන්න වගේ කෙලින්ම බැංකුව ඇතුළටම එනවා. ඊට පස්සේ කොරේන බැංකුව ඇතුළට ඇවිත් බැංකුවේ නිලධාරීන් දන්නේ නැති භාෂාවකින් කතා කරලා හැමෝගෙම අවධානය එයා ළඟට ගන්නවා. ඒත් එක්කම ග්වෙන්ව ටොයිලට් එක ඇතුළේ හිටපු සෙබස්තියන් අරන් අර සේප්පුව තියෙන තැනට යනවා. ඉතින් ඒ සේප්පුව දැක්කට පස්සේ දෙන්නටම හරිම පුදුමයි. මොකද ඒ පුරාවෘත්තයක් වුණ සේප්පු ගැන අහලා තිබ්බට දෙන්නම S2කට දැකපු පළවෙනි වතාව තමයි ඒ. ඊට පස්සේ සෙබස්තියන් සේප්පුව ළඟට ගිහින් සේප්පුව ගැන විස්තර කියන ගමන් සේප්පුවේ එක එක අගුල අරින්න පටන් ගන්නවා.
ටික වෙලාවකින් මේ සේප්පු අරින්න මෙහාට පුළුවන් වෙනවා. ඉතින් දෙන්නටම හරිම සතුටේ. ඒගොම්ම සේප්පුවේ තිබ්බ සල්ලි ටික බෑග් වලට පුරවගෙන දෙන්න ආපහු කලබලයක් නැතුව බැංකුවෙන් එළියට ගිහින් එයාලගේ වෑන් එකේ නැගලා යන්න යනවා. ඉතින් මේ බැංකුව කොල්ල කාපු එක ගැන ජාත්‍යන්තර පොලිසියට ආරංචි වෙනවා. මෙයාලා මේ ගැන හොයලා බලද්දි අර සේප්පු තුන ගැන විස්තරයි ගෝයන්ගේ කල්ලිය ගැන විස්තරයි පොලිසියට හම්බ වෙනවා. පොලිසිය අනුමාන කරනවා ඊළඟට මේ කණ්ඩායම දෙවනි සේප්පුව මංකොල්ල ගන්න යයි කියලා. ඉතින් එදාරා සේප්පු බින්ද සතුටට සෙබස්තියන් ඇතුළු කණ්ඩායම පාටි එකක් දානවා. සෙබස්තියන් පැත්තකට වෙලා ඉද්දි කොරේන ළඟට ඇවිත් අහනවා මොනා හරි කරන්න එනවද කියලා. හැබැයි සෙබස්තියන් ඒකට මුකුත් කියන්නේ නැතුව පැත්තක නට නටා හිටපු ගුවෙන් දිහා බලනවා. කොරේනට තේරෙනවා සෙබස්තියන් කැමති ගුවෙන්ට කියලා. ඊට පස්සේ කොරේන එතනින් යන්න යනවා. ටික වෙලාවකින් ගුවෙන් ඉන්න දන්න සෙබස්තියන් ගිහින් කතා කර කර ඉද්දි ඒක බ්‍රෙඩ් කේක් දැකලා සෙබස්තියන් එක්ක තරහක් යනවා. මොකද ගුවෙන්ට කැමැත්තක් බ්‍රෙඩ් කේක් ගේ හිතේ තිබ්බ හින්දා. ඉතින් ඊළඟ දවසේ කට්ටිය සැලැස්ම විදියට ඊළඟ සේප්පුව තියෙන බැංකුවට යනවා. මේත් එක්කම පොලිසියත් මෙයාලා ඊළඟට මංකොල්ලකයි කියලා සැක කරන බැංකුව ළඟට ගිහලා මෙයාලා එනකල් බලාගෙන ඉන්නවා. සෙබස්තියන් ඉස්සල්ලාම වෑන් එකෙන් බැහැලා බැංකුවක නියෝජිතයෙක් වගේ ඇඳගෙන බැංකුව ඇතුළට යනවා. කොරින තමයි කම්පියුටරෙන් සෙබස්තියන්ට ඇතුළට යන්න පුළුවන් විදියට හැම දෙයක්ම හසුරවන්නේ වගේම එයාට උපදෙස් දෙන්නේ. ඒත් එක්කම ගුවෙනුත් බැංකුවක නියෝජිතවරියක් වගේ ඇඳගෙන බැංකුව ඇතුළට යනවා. කොරින වෑන් එක ඇතුළේ ඉඳන් මේ දෙන්නට සේප්පුව ළඟට යන්න පාර හදලා දෙනවා. ඉතින් පොලිසිය අය එළිය මේ වෙන මොකුත් දන්නේ නැතුව බලාගෙන ඉන්නවා. අන්තිමට කොහොම හරි සෙබස්තියන් ගුවෙන් දෙන්න ලිෆ්ට් එකක සේප්පුව තියෙන තැනට යනවා. ඉතින් මෙහෙම ලිෆ්ට් එකේ දොර අරනකොටම ආරක්ෂක නිලධාරීන් වගේක් මෙයාලව දකිනවා. ඒත් එක්කම ගුවෙන් එළියට ගිහින් ආරක්ෂක නිලධාරීන්ට හොඳටම ගහලා බිම දානවා. ගුවෙන් ගහපු විදිය දැකලා සෙබස්තියන් පුදුම වෙලා බලාගෙන හිටියා. ඉතින් ඒත් එක්ක මෙයාලා පුරාවෘත්තවල තියෙන දෙවනි සේප්පුවක් දකිනවා. සෙබස්තියන් කලින් පාර වගේම සේප්පුව ගැන තියෙන පුරාවෘත්ත කතාවක් කිය කිය සේප්පුවේ එක එක අගුල අරින්න පටන් ගන්නවා. අන්තිමින් එළියෙන්නේ පොලිස්කාරයන්ට දැන් හරිම පුදුමයි. මොකද බැංකු මංගොල්ල ගැන කියන කිසිම හෝඩුවාවක් නැති හින්දා මේක ගැන බලන්න කියලා පොලිසිය කට්ටිය ඊළඟට බැංකුව ඇතුළට යනවා. ඒත් එක්කම සෙබස්තියන් හොරෙන් බැංකුවට ඇතුළු වෙන විදිය කැමරාවලින් බැංකුවේ ආරක්ෂක නිලධාරියෙක් දැකලා ඒ අයව අල්ලගන්න කියලා යනවා. වෑන් එකේ හිටපු අය මේක දැක්කට පස්සේ බැංකුවේ අයගේ අවධානය වෙනස් කරන්න කියලා බ්‍රෙඩ් කේක් තුවක්කුවක් කරන් ගිහින් බැංකුවේ මංකොල්ල කනවා වගේ බොරුවට රඟපාන්න පටන් ගන්නවා. ඉතින් බැංකුව ඇතුළට ගියපු පොලිස්කාරයෝ ටික ඒ බැංකුවේ තිබ්බ සේප්පුව දැකලා පුදුම වෙනවා. මොකද ඒ බැංකුවේ තිබ්බ එයාලා විස්තර හොයපු සේප්පුව නෙමෙයි වෙන සේප්පුව. බැංකුවේ කට්ටියකින් මේ ගැන අහද්දි එයාලා කියනවා ඒ සේප්පුව විකුණන කියලා. විකුණන කොහොටද කියලා බැංකුවේ අය කිව්වට පස්සේ පොලිසිය කට්ටිය ඒ බැංකුවට යන්න පිටත් වෙනවා. ඉතින් මේ මොනවද දන්නේ නැතුව බ්‍රෙඩ් කේක් සේප්පුව තිබ්බ බැංකුවේ කට්ටියගේ අවධානය වෙනස් කරද්දි සෙබස්තියන් අර සේප්පුව ලොක් එක පොඩ පොඩ විවෘත කරන්න පටන් ගන්නවා. ඉතින් ලොකු කට්ටක් කාලා කොහොම හරි සේප්පුව අරින්න සෙබස්තියන්ට පුළුවන් වෙනවා. ඉතින් ඒක විවෘත වුණාට පස්සේ ගුවෙන් සෙබස්තියන් දෙන්නට මාර පුදුමයි. ඉතින් මේකට සතුට වැඩිකමට එයාලා දෙන්න බලාගෙන ඉද්දි වෑන් එකේ කට්ටිය කතා කරලා කියනවා වැඩේ ඉවර නම් ඉක්මනට එන්න කියලා. ඒත් එක්කම බ්‍රෙඩ් බැංකුව ඇතුළේ ඉඳන් එළියට දුවගෙන එනකොටම බැංකුවේ ආරක්ෂක නිලධාරියෙක් බ්‍රෙඩ්ගේ අතට වෙඩි තියනවා. ඒත් කොහොම හරි දුවගෙන ආවිත් බ්‍රෙඩ් එයාලගේ වෑන් එකට ගොඩ වෙනවා. සේප්පුවේ තිබ්බ සල්ලි බෑග් වලට පුරවගත්තට පස්සේ ගුවෙන් සෙබස්තියන් දෙන්න බැංකුවෙන් එළියට දුවගෙන එද්දිම පොලිසිය කට්ටිය එතනට එනවා. ඒත් එක්කම මෙයාලගේ වෑන් එකක් යන්න පිටත් වෙනවා. ගුවෙන් වෑන් එක ළඟටම දුවගෙන ගියාට පස්සේ බ්‍රෙඩ් ගුවෙන්ව අත දීලා වෑන් එකට නැංග ගන්නවා. හැබැයි සෙබස්තියන් බ්‍රෙඩ්ට අත දික් කරාට පස්සේ බ්‍රෙඩ් වෑන් එකේ දොර වහලා සෙබස්තියන්ව එතන දාලා වෑන් එක යන්න යනවා. සෙබස්තියන් පිටිපස්ස බලද්දි එයා දකිනවා පොලිසියෙන් එයා පස්සෙන් පන්නනවා කියලා. සෙබස්තියන් එතන තිබ්බ බයිසිකලයක් අරන් ඒක පැදගෙන ගිහිල්ලා යන ගමන් තිබ්බ කෝච්චිය කර නැගලා කොහොම හරි පොලිසියෙන් බේරෙනවා. ඉතින් සෙබස්තියන්ව දාලා ආවේකට ගුවෙන්ට ගොඩක් දුකයි. එයා ඒකට බ්‍රෙඩ්ට බැනලා එයාලා යන වාහනේ නවත්තන්න කියලා එයාගේ බෑග් ටිකත් අරන් එයා කණ්ඩායමෙන් අයින් වෙනවා කියලා කියනවා. ඉතින් ඊට පස්සේ කොරිනත් වෑන් එකෙන් බහලා ගුවෙන් එක්ක යනවා කියලා අනිත් දෙන්නට කියනවා. ගුවෙන් කොරින දෙන්න කණ්ඩායමෙන් අයින් වුණාට පස්සේ බ්‍රෙඩ් ඩ්‍රොප් දෙන්න වෑන් එක අරන් යන්න යනවා. ඔන්න ඉතින් පොලිසියෙන් බොහොම මාරුවෙන් බේරනාට පස්සේ සෙබස්තියන් පයින් මැවිත් එයාගේ ගෙදරට ඇතුළට යනවා. ගේ ඇතුළට ගියාට පස්සේ සෙබස්තියන්ට හරිම පුදුමයි. මොකද එයාව මග දාලා ගියපු ගුවෙන් කොරින දෙන්න එයාගේ ගෙදරට ඇවිත් ඒ දෙන්නව දැක්කට පස්සේ සෙබස්තියන්ට හරිම තරහයි. මොකද එයාව පොලිසියට අහුවෙන්න දාලා ගියේකට වෙච්ච සිද්ධිය කියලා ඒකට සමාවෙල්ලුවට පස්සේ සෙබස්තියන්ගේ තරහ අඩු වෙනවා. ඊවස මේ තුන්දෙනා අර පෞරාණික සේප්පුවල තුන්වෙනි සේප්පුව මංකොල්ල ගන්න හොඳ සැලැස්මකුත් හදනවා. ඉතින් පොලිසිය අය ඒ සේප්පු ගැන තව විස්තර හොයනකොට
සෙබස්තියන් YouTube එකට දාලා තිබ්බ වීඩියෝ එක දැකලා සෙබස්තියනුත් මේ හොරගමන සම්බන්ධයි කියලා දැනගන්නවා. ඊට පස්සේ මෙයාලා ඊළඟ සේප්පුව තියන තැනට ගිහින් ඒක මංගොල්ල ගන්න කට්ටිය එනකල් බලාගෙන ඉන්නවා. ඒ ගමන් මෙයාලට දුරකථන සංවාද වලින් සෙබස්තියන්ලා මංගොල්ල ගන්න එන වෙලාව හොයාගන්න පුළුවන් වෙනවා. ඉතින් වෙලාව ආව ගමන් පොලිසිය කට්ටිය මෙයාලව අල්ලගන්න සේප්පුව තියන තැනට යනවා. එයාලා ගියාට පස්සේ තමයි දැනගන්නේ සේප්පුව ඊට කලින් අරන් ගිහින් කියලා. සේප්පුව ලොරි එක දාගෙන අරන් යන ගමන් සෙබස්තියන් සේප්පුව අරින්න හදනවා. මේ සේප්පුව ගොඩක් ආරක්ෂිත විදියට හදලා තිබ්බ හින්දා සේප්පුව අරින්න ගොඩක් වෙලා සෙබස්තියන්ට යනවා. ඉතින් කොහොම හරි සේප්පුව තිබ්බ බැංකුව ළඟ උත් බල බලා ඉදදී කොරිනව පොලිසියට අහු වෙනවා. ඊට පස්සේ පොලිසිය මෙයාලගේ සම්පූර්ණ සැලසම කොරිනගෙන් අහගන්නවා. ගෝයන් සෙබස්තියන් දෙන්න මේ මුකුත් දැනගෙන හිටියේ නැහැ. ලොකු කට්ටක් කාලා තුන්වෙනි සේප්පුව සෙබස්තියන් ඇරියට පස්සේ මේ දෙන්න සේප්පුව දාලා තිබ්බ ලොරිය ගොඩක් දුර පැත්තකට ගිහින් නවත්තලා ඒකේ තිබ්බ සල්ලි බෑග් වලට පුරවගෙන ලොරියෙන් බහිනකොටම බ්‍රැඩ් රෝප් දෙන්න එතනට එනවා. ඒ දෙන්න ගෝයන් සෙබස්තියන්ට තුවක්කුවක් දික් කරලා ඒ සල්ලි එයාලට දෙන්න කියලා කියනවා. හැබැයි ඒකට ගෝයන් කැමති වෙන්නේ නැති හින්දා බ්‍රැඩ් එයා ළඟ තිබ්බ තුවක්කුවෙන් සෙබස්තියන්ට වෙඩි තියනවා. හැබැයි ඒ තුවක්කුව එක උණ්ඩයක්වත් තිබ්බේ නැහැ. ඒත් එක්කම ගෝයන් ළඟ තිබ්බ තුවක්කුව එලියට අරන් බ්‍රැඩ් රයි රෝප් වයි ඒ ලොරිය ළඟ ගැට ගහලා යන්න යනවා. ඊට ටික වෙලාවකට පස්සේ පොලිසියෙන් එතනට ඇවිත් බ්‍රැඩ් රෝප් දෙන්නව අල්ලගන්නවා. ඉතින් එතනින් පැනගෙන ගොඩක් දුර ආව සෙබස්තියන් ගුයෙන් දෙන්නත් බෝට්ටුවක් ළඟට ඇවිත් පැනලා යන්න හදද්දි එතනට අර පොලිසියේ කට්ටිය ඇවිත් තුවක්කුව දික් කළා එයාලට බාර වෙන්න කියලා කියනවා. ඒත් එක්කම ගුයෙන් ළඟ තිබ්බ තුවක්කුව පොලිස් කාර්යාල පැත්තට දික් කළා කියනවා එයා යටත් වෙන්නම් හැබැයි සෙබස්තියන්ට යන්න දෙන්න කියලා. ඉතින් සෙබස්තියන් ගුයෙන්ව දාලා යන්න කැමති වෙන්නේ නැහැ. ගුයෙන් පොලිසියෙන් නිදහස් කරලා සෙබස්තියන් හොයාගෙන එන්නම් කිව්වට පස්සේ අකමැත්තෙන් වුණා සෙබස්තියන් මේකට කැමති වෙනවා. ඉතින් ඊට පස්සේ පොලිස් කාර්යාල ගුයෙන්ව අල්ලගන්නවා. ඉතින් ඊට පස්සේ සෙබස්තියන් බෝට්ටුවට නැගලා එතනින් යන්න යනවා. ඉතින් ෆිල්ම් එක නම් එතනින් ඉවරයි. මේ ෆිල්ම් එකේම දෙවෙනි කොටස තවත් වීඩියෝ එකකින් මම ඔයාලට අරන් එන්නම්. ඉතින් මේ වගේ ෆිල්ම් රිවියු දිගටම බලන්න ඕන නම් දැන්ම මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අපි තවත් මේ වගේම වීඩියෝ එකකින් හම්බ වෙමු.